right මේකෙදි අපි කියලා දෙන්නේ කොහොමද මේ software එක install කරගන්න කියලා තමයි මම මේ කියලා දෙන්න යන්නේ ඔයාලට. එතකොට අපි මුලින්ම බලමු කොහොමද මම ඔයාට මේ software එක deliver කරන්න කියලා. මම ඔයාට software එක deliver කරන්නේ download direct link එකයි license key එකයි තමයි මම ඔයාලට දාන්නේ. right එතකොට මම download direct link එක විදිහට එවන්නේ මෙන්න මේක. ඔයාලට තියෙන්නේ මෙන්න මේ download direct link එක copy කරගත්තා. copy කරගෙන Google Chrome එකට ගිහිල්ලා මේ විදිහට paste කරනවා. paste කරලා search කරපුවාම මෙතනින් මෙන්න මේ විදිහට download කරන්න දෙනවා. මේක save දුන්නාම software එක ඔටෝම PC එකට download වෙනවා. right ඊට පස්සේ ඔයාට software එක මෙන්න මේ විදිහට download වෙලා එනවා. right එතකොට ඔයාට කරන්න තියෙන්නේ මේ උඩ දෙපාරක් click කරන්න. click කරපුවාම click කරලා මෙහෙම next දීලා installation part එකක් යනවා. ඒ install කරන part එක මේන හැම එකටම yes කියලා දෙන්න ඕන. එතකොට software එකේ PC එකකින් software එක install කරනවා. right එතකොට අපි බලමු ඊළඟට මොනවද මෙයා ඉල්ලන්නේ කියලා. right ඔන්න software එක install වුණා. install වෙලා ඉවරයි. right එතකොට install වුණ ගමන් මෙතන shortcut එකක් හැදුනා. මේ තියෙන මම install කරපු software එක මේ තියෙන shortcut එක හැදුනා. right මෙතනින් අපිට දෙන්නත් පුළුවන් software එක open කරනවා. මෙතනින් දෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් එතනින් කට් කරලා මේක ඩබල් ක්ලික් කරපුවාම software එක open වෙනවා. right හරි. දැන් මම right මම මෙතන දෙනවා මගේ company name එක. මගේ phone number එක දෙනවා මම. මෙතන මොකක් හරි phone number එකක් දෙන්න තියෙන්නේ. මේක නිකන් form එකක් විතරයි මෙතන fill කරන්නේ. එහෙනම් මොකක් දුන්නත් කමක් නැහැ. වන්න මම මගේ email එක දුන්නා. place එක. මම කුරුණෑගල ඉන්නේ. ඒතර ඔයාලා ඉන්න පැත්ත ඔයාලා දාගන්න. right. country එක ශ්‍රී ලංකා කියලා දාගන්න. license key එක. මම activation code එකක් කියලා ඔයාලට එවලා තියෙනවා. මම පෙන්නන්නම් ඒක. right. right. මේ බලන්න මම මේකෙත් එවලා තියෙනවා license key එක activation code කියලා. right. මෙන්න මේ activation code එක තමයි copy කරලා ගන්න ඕන. right. මම මගේ එකට activation code එක copy කරලා ගන්නම්. right. මේක මම ගන්නවා. right. මම මේ activation code එක copy කරලා අරගෙන මෙතනට දානවා. එතනට දාපු ගමන් මෙතන පොළ පාට හරියක් වෙදලා license active license කියන බටන් එක ක්ලික් කරපුවාම activation එක වෙනවා software එකේ. right. හරි. ඔන්න activation එක වුණා. දැන් මෙයා මේක close කරලා software එක open කරනවා. අපිට ටිකක් බලාගෙන ඉන්න වෙනවා ඒක කරනකම්. right. ඔන්න process වෙනවා. then software එක right මෙන්න software එක open වුණා. ඊට පස්සේ මෙතන මේ new update කියලා ඇවිල්ලා තියෙන එක මෙතනින් මේ කතරෙන් close කරපුවා මේක යනවා. මෙන්න software එක මේ license වෙලා lifetime key එකක් තමයි මම දැම්මේ. ඔන්න software එක active වුණා. right. ඊට පස්සේ මෙන්න මේ විදිහට තමයි අපි මේ software එක install කරන්නේ.